සුබ දවසක් හැමෝටම ආයුබෝවන් කියලා පිළිගන්නවා රානා YouTube channel එකට. අද ඔයාලව එක්ක යන්න හිතුවා කුරුණෑගල දිස්ත්‍රික්කයේ නාරම්මල කියන නගරයට. නාරම්මල කිව්වට නාරම්මල ඉඳලා කිලෝමීටර් 4ක් ගිරුල පැත්තට එන්න ඕන. මේක ගොඩක් වටිනා කියන නිවසක් සහ පර්චස් 52ක ඉඩමක් මේක. අංග සම්පූර්ණ ඉදිකරපු තට්ටු දෙකේ ගෙයක් යට තට්ටුවේ සම්පූර්ණ වැඩ ඉවරයි. ගොඩක් වටිනවා. කාමර 4ක් තියෙනවා, සාලේ තියෙනවා, කෑම කාමරේ තියෙනවා, කුස්සිය දෙකක් තියෙනවා, බාත්රූම් දෙකක් තියෙනවා, ඇටච් බාත්රූම් දෙකක් තියෙනවා. ගොඩක් වටිනා කියන නිවසක්. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න, ඒ වගේම ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න, අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට පේනවා සම්පූර්ණම වටතාප්ප ගහලා පර්චස් 52ක් තියෙනවා. මේකේ ඉඳලා නාරම්මල ටවුන් එකටම තියෙන කිලෝමීටර් 4යි. ඒ වගේම මීගමුව කුරුණෑගල, කොළඹ කුරුණෑගල පහ පාර, ඒ වගේ ප්‍රධාන බස් පාරවල් වලට ඔයාලට මීටර් 200ක් වගේ දුරක් තමා තියෙන්නේ. මීටර් 200ක් කියන සාමාන්‍ය කෙලින් තිබුණොත් පේන දුරින් වගේ බස් පාර තියෙන්නේ. පයින් යන්න පුළුවන්. ගොඩක් වටිනා කියන නිවසක් මේක. අංග සම්පූර්ණ ටයිල්ස් සිවිලින් කරලා තියෙන්නේ. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. බාත්රූම් දෙකක් තියෙනවා. උඩ තට්ටුව ඔයාලට හදා ගන්න ඕන නම් හදා ගන්න පුළුවන්. ගොඩක් වටිනා කියන මිලකට දෙන්නේ. ඔයාලා දන්නවා ඇති මේ හැටි පර්ච් වල මිල. ලොකුවට තියෙනවා සාලෙත්, ඒ වගේම කාමර ලොකු කාමර තියෙන. සාමාන්‍ය 14යි 14 වගේ කාමර හතරක් තියෙනවා. කුස්සි දෙකක් තියෙනවා. ඒ කියන්නේ දර කුස්සියක් තියෙනවා. ඒ වගේම නෝමල් පැන්ටි ගහපු නෝමල් ගෑස් පාවිච්චි කරන්න පුළුවන් කුස්සියක් තියෙනවා. ඒ වගේම යාළුවනේ ලස්සනට හදලා තියෙනවා ගාඩන් එක එහෙම ලස්සනට හදලා ගේට්ටු දාලා තාප්ප ගහලා මේ වගේ අංග සම්පූර්ණ ගෙයක් ඔයාලට මේ වගේ මිලකට ගන්න හරි අමාරුයි, ගන්න නෑ. අනික මේ වගේ ප්‍රධාන නගරවලින් බස් පාරවල් පේන දුරින් තියෙන තැනක ඔයාලට හරි අමාරුයි ගන්න. මේකේ ඉඳලා බස් පාරට මීටර් 200ක් වගේ දුරක් තියෙන, 200ට අඩු මිල දුරක් තියෙන්නේ. ඔයාලට දැක්ක නේද මේ තියෙන්නේ බාත්රූම් දෙකක් තියෙනවා. කාමරෙත් එක්කම එකක් තියෙනවා විසිට්. එළියෙන් කාමරයකුත් තියෙනවා. ඔයාලට පුළුවන් මේ ඊටම සම්බන්ධව කතා කරන්න ඔය තිරේ උඩින් දිස්සෙන නම්බරයට කෝල් එකක් අරගෙන WhatsApp හෝ නෝමල් කෝල් එකක් අරගෙන විස්තර කතා කරගන්න. ඒ වගේම ඔයාලගේ ඉඩ කඩම් විකුණ ගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඔය තිරේ උඩින් දිස්සෙන නම්බරයටම WhatsApp හෝ නෝමල් එකක් අරගෙන විස්තර කතා කරගන්න පුළුවන්. මේකේ සම්පූර්ණ මිල කියන්නේ යාළුවනේ ලක්ෂ 150යි. ඔයාලට මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන් ඇවිල්ලා බලලා. පර්චස් 52ක් තියෙනවා. ඒ කියන්නේ ඉඩමේ වටිනාකමට වගේ තමයි ඉඩම විකුණන්නේ. ඔයාලා දන්නවා ඉතින් මේ හරි පර්ච් එක ඒ මිල. අනික මේ වගේ අංග සම්පූර්ණ ගෙයක් ගන්න හරි අමාරුයි ඔයාලට. පිටිපස්සෙන් වෙනම ඔයාලට ව්‍යාපාරයක් කරන්න ඉඩ තියෙනවා මේ ඉස්සරහට වෙන්න හදලා. ඒකටත් ලස්සනට ඉඩ තියලා සම්පූර්ණව ආවරණය කරලා තියෙනවා. පිටිපස්සේ කෑල්ලෙන් ඔයාලට ලොකු වැඩක් ගන්න පුළුවන්. ලොකු කෑල්ලක් තියෙනවා. ගිහින් බලමු. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. ඒකයි කියන්නේ. ඔයාලට සම්පූර්ණම අදහසක් ගන්න පුළුවන් ඉඩම ගැන. මේ තියෙන එළියෙන් තියෙන දර දාලා උයන්න පුළුවන් කුස්සියක්. දර ලිප්පුත් එක තියෙන්නේ. මෙතනින් වහපුවම පිටිපස්ස කෑල්ල සම්පූර්ණම ඔයාලට ඕනම වැඩක් කරගන්න පුළුවන්, වගා කටයුතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කැමති දෙයක් කරගන්න පුළුවන් ඉඩ තියෙනවා. මේකේ ලොකු ඉඩක් තියෙනවා. පර්චස් 52ක් කියන්නේ අක්කර භාගයටත් වැඩි, අක්කර කාලටත් වැඩි, අක්කර කාලයි පර්චස් 12ක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඔයාලට ඕනම වගාවක් කරගෙන ඉන්න පුළුවන්. ඒ වගේ ව්‍යාපාරයක් කරගන්න පුළුවන්. ඕනම වාහනයක් ගේ අයිනෙන් මේ පිටිපස්සට ගන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. එහෙමනම් යාළුවනේ අදට ගිහිල්ලා එන්නම්. මතක් කරලා අපේ channel එක subscribe කරන්න, like එකක් comment එකක් දාන්න. මේකේ සම්පූර්ණ මිල කියන්නේ ලක්ෂ 150යි. ඔයාලට මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පර්චේස් 52ක් තියෙනවා. අංග සම්පූර්ණ ගේත් සමගම.. ඔයාලට පේනවා ඇති මේ කොස් ගහේ ගමටම කොස් දෙන්නත් පුළුවන්. එහෙනම් අදට ගිහින් සුබ දවසක් හැමෝටම..